ආයිබෝවන් ඉතින් ඔන්න අද දවසෙත් ඇවිල්ලා තියෙනවා Oshow with my kitchen program එකේ මම. ඇයි මේ අද නිකන් මේ ආයිබෝවන් කියලා හරි සංස්කෘතික විදිහට පටන් ගත්තේ? මම නිකන් එහෙම හිතුණා අද හදන්න ලෑස්තිලා ඉන්න මොනවාද බීම් එක දැක්කම අද අපි බොන්න දෙයක් හදන්නේ නේද? පෝෂදායි බීම් එක. කොහොමද ගායත්‍රි? හොඳින් ඉන්නවා. අද මේවා ඔක්කොම දැක්කට පස්සේ මට ඔයාට කොහොමද හායි කියන්නවත් මතක් වුණේ නැහැ. මොකද සිංහල ක්‍රමයට සහ මේ අද ලොකු ප්‍රොජෙක්ට් එකක් තියෙනවානේ. අද මාර ලොකු වැඩ ටිකක් තියෙනවා. ඉතින් අපිට අර මෙහෙම කරලා කරන්න වෙන්නේ නැහැ. නෑ ඇත්තෙන්ම ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේ නගරේ ඉන්න මිනිස්සු හිතාගෙන ඉන්නේ මේක ගමට සීමා වෙච්ච දෙයක් කියලා. ඒත් එහෙම නෑ. මේක ඇත්තටම පහසුවෙන් ඉක්මනින් ටක් ගාලා හදාගන්න පුළුවන් බීමක්. බීමක් කියන්නේ මේක ඇත්තටම පෝෂණයෙන් ඉතාමත් උසස් මේ බීමක්. ඔව් ඇත්තටම කොල කැඳ කියලා කියන්නේ පෝෂණයෙන් ඉතා ගුණ උසස් තැනක තියෙන දෙයක් තමයි. අපේ අම්මලා පොඩි කාලේ අපිට මාර විදිහට පොවන්න try කරපු දෙයක් තමයි. අපිත් බොහොම කැමැත්තෙන් බොන්න කැමති දෙයක් තමයි. ඒ වුණාට ගායත්‍රි මේක හරි ලොකු ප්‍රොජෙක්ට් එකක් නේ. පා වෙනවනේ හදන්න ගියාම ඒක නිසා. නෑ ඇත්තෙන්ම නෑ. මේක ඇත්තටම ඉතාමත් පහසුවෙන් දැන් මෙතන තියෙනවා පොල් ඒ වෙනුවට ගන්න පුළුවන් පිටිකල පොල් කිරි. ඒ වගේ ඕනම කෙනෙක්ට පහසුවෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන මේ තියෙන ද්‍රව්‍ය වලින් ඔයා කියන්නේ මෙහෙම කරද්දී මේ කොල කැඳ එකක් හදන්න පුළුවන් කියලාද? ඇත්තෙන්ම ඔව්. හරි එහෙනම් ඉතින් අපි මේ චැලෙන්ජ් එක මොකක්ද කියලා බලමු. මොකද Oshow kitchen program එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ දන්නවා අපි ගෙදරට වෙලා බලාගෙන ඉන්න ඔයාලට කාර්යබහුල ඔයාලට ඉක්මනට කෑම එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි නිරන්තරයෙන්ම අරගෙන එන්නේ. ඉතින් මේ කොල කැඳ එක මම හිතුවේ ලොකු ප්‍රොජෙක්ට් එකක් කියලා. හැබැයි ගායත්‍රි කියනවා එහෙම නෑ කියලා. අපි බලමු මොකද වෙන්නේ කියලා. අපි හදන්න පටන් ගමු. ඔව් අනුරාධ ඉස්සෙල්ලාම අපි කොල ටික පොඩ්ඩක් පොඩියට කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ ගොටුකොළ. මේක ඇත්තටම ඉතාමත් පෝෂණයෙන් ඉහළ කොළ జాතියක්. මොකද මේකට ඇස්පෙනීම වැඩි කරනවා. ඒ වගේම මතක ශක්තිය දරුවන්ගේ ඉස්කෝලේ යන ඉගෙන ගන්න ළමයිගේ මතක ශක්තිය වැඩි කරනවා. ඉතින් ඇත්තටම මේක අම්මලා මෙහෙම ළමයින්ට උදේ ආහාරයක් වශයෙන් දෙනවා නම් මේක ඉතාමත් හොඳයි. ඔව් ඒ කියන්නේ සාමාන්‍ය පුරුද්දක් විදිහට මම නම් ගායත්‍රි උදේට කිරි බොන කෙනෙක් නෙමෙයි. හැබැයි මට මේ කොල කැඳ එකක් ලැබෙනවා නම් මම කැමතියි. හැබැයි ඉතින් අර මේ මම කිව්වේ මේකට අර යන කාලේ මට ගත කරන්න බෑ. ඒක නිසා තමයි මම ඒක කරේ නැත්තේ. දැන් අද බලන්නකෝ අනුරාධ ඊට පස්සේ ඔයාට ටක් ගාලා මේක ගෙදර ගිහිල්ලා හදයි. හෙට උදේ. මොකද අපිට සාමාන්‍ය සුපර් මාකට් එකකට ගියත් ගොටුකොළ එතකොට මේ හාතවරිය වගේ දේවල් හොයාගන්න එක එච්චර ලොකු දෙයක් නෙමෙයි. ඒ වගේම අර කිව්වත් වගේ කියන්නේ පොල් ගාලා කිරි ගන්නත් අපහසුතාවයක් තියෙන කෙනෙක් ඉන්නවනේ. කියන්නේ පොල් ගන්න බැරි කමක් තියෙන කෙනෙක් ඉන්නවනම් පිටිකල පොල් කිරි මේ වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔව් මේක ඇවිල්ලා හාතවාරිය. මේකත් දැන් මම පොඩියට කපා ගන්න යන්නේ. මේක සුද්ධ කරලා තියෙන්නේ. ඇත්තටම මේක තියෙනවා නම් මේක කතුරකින් තමයි මේ කොළ කපා ගන්න ඕනේ. මොකද මේකේ කටු තියෙනවා මේ අතු වල. ඉතින් ඒකෙන් හින්දා ඒක සුද්ධ කරලා තියෙන්නේ. හාතවාරියක ඇත්තටම කාන්තාවන්ගේ ඊස්ට්‍රජන් හෝමෝනය පාලනය කරනවා. ඒ වගේම කාන්තාවගෙන් තරුණ බව රැක දෙනවා. ගායත්‍රි ඒක තමයි රහස මට දැන් තමයි තේරුනේ. ඔව් අනිත් එක තමයි කාන්තාවන්ගේ කේන්ති යන ගතිය අඩු කරනවා. සෑහෙන්න වටිනවා. මම නම් හාතවාරියම බොනවා. එතකොට හාතවාරිය එකත් ඒ විදිහට කපලා බ්ලෙන්ඩ් එකට දාගන්නවා. ඔව්. මේකත් බ්ලෙන්ඩ් එකට දාගන්නවා. හරි. ඒතර මේ තියෙන්නේ අපි උයාගත්ත රතුබත්. ඔව්. ඒක ග්‍රෑම් 30ක් විතර අපි ගත්තේ. ග්‍රෑම් 30ක් විතර. ඔව් හාල්. ඒ කියන්නේ මේක මේ චුට්ටක් මේ අර අපි කියන්නේ මේ බත් කැඳ කියලා ඒ වගේ ගතියකට තමයි පොඩි බබාලට කන්න අපි පොඩි බෙරි වෙච්ච ගතියට ඒක උයා ගන්නවා. ඒක අපි රතුබත් ගන්න. රතුබත් කියන්නේ සාමාන්‍යයෙන් පෝෂදායි කියන්නේ සුදුබත් රතුබත් තෝරගද්දී පෝෂදායි කියලා කියන්නේ රතුබත්නේ. ඉතින් කැඳ එකට රතුබත් තෝරගන්න නම් හොඳයිද එහෙමද? හොඳයි. ඇත්තෙන්ම ඒ උනාට මේ අනිත් අයට කියන්නේ පහසුවෙන් හදාගන්න පුළුවන්. ඔයාට ඉතුරු වෙන බත් ටිකක් හරි තියලා ඒකට උනත් හදාගන්න පුළුවන්. හැබැයි රතුබත් නම් වැඩිය හොඳයි. හොඳයි. එතකොට ගායත්‍රි ඕකට අපි මොනවද දාන්නේ? වතුර. මේකට වතුර ටිකක් දානවා. දාලා මේක බ්ලෙන්ඩ් කරනවා. හරි.
අපි බලනවා අනුරාධා මේක හොඳට බ්ලෙන්ඩ් වෙලාද කියලා. ඒ කියන්නේ තනිකරම කුඩු වෙනකම් අපි බ්ලෙන්ඩ් කරනවද එහෙමද? ඔව්. එතකොට තමයි ඔක්කොම කොළවල සාරය එන්නේ නේ. ඔව්. දැන් බ්ලෙන්ඩ් කරලා ඇති නේද ගායත්‍රි? ඔව් දැන් බ්ලෙන්ඩ් කරලා ඇති. අපි දැන් බත් එක ලිපේ තියමු. හරි. මේම බත් එක අපි ඇත්තටම මේ පොඩි කරගත්ත බත් එකට අපි ඊට පස්සේ කිරි දානවා. කිරි දානවා. ඔව්. පොල් කිරි. පොල් කිරි. මේක ඕන නම් පොල් ගාලා පොල් කිරි ගන්නත් පුළුවන්. ඒ වගේම පිටිකල පොල් කිරි ඕන නම් ගන්නත් පුළුවන්. ඔව්. ඊට පස්සේ අපි මේ දැන් කිරි එක දාලා ගායත්‍රි අපි පොල් කිරි කොච්චර ප්‍රමාණයක්ද අපි ඒකට මේ දාන්නේ? මේකට දාන්නේ ඇත්තටම පොල් කිරි කෝප්පයක් වගේ. මේකට අපි දිය කරගත්ත පිටිකල පොල් කිරි මම ගත්තේ අද. පොල් නෙමෙයි. ඉතින් ඒකෙන් හින්දා මේසෙ හැඳි දෙකක් තමයි දිය කරගෙන දාගත්තේ. කොහොම හරි පොල් කිරි කෝප්පයක් තමයි අපි දාන්නේ. ඊට පස්සේ අපි මේකට සුදු ලුණුත් දානවා. ඒ වගේම ඉඟුරු දාගන්නේ හැම එක්කෙනාම ඉඟුරු දාගන්න ඕනෙම කියලා දෙයක් නෑ. සීතල ගතිය වැඩි අයට ඉඟුරු දැම්මහම ඒක ඔව් මාත් අහලා තියෙනවා. ඒ කියන්නේ කොල කැඳ බොන්න බෑ මට පීනස එනවා. එහෙනම් මම කොල කැඳ බොන්නේ නෑ. එහෙම කියන අයට ඔන්න තියෙනවා විදිය. ඉඟුරු දැම්මහම ඒ පීනස ගතිය තියෙන එක ඒකෙන් නැති වෙලා යනවා. ඔව්. මේකට අපි පීනසේ තියනවා කියලා කොල කැඳ බොන්නේ නැති අයට ඉඟුරු දාලා බොන්න පුළුවන් විදියක් තමයි ගායත්‍රි කිව්වේ. මොනවාද ඒ අතරේ දැම්මේ? ඒ අතරේ ලුණු කොච්චර ප්‍රමාණයක් දැම්මද? තේ හැඳි භාගයක් තේ හැඳි භාගයක් විතර. ඊපස්සේ අපි ඒක හොඳට කලවම් කරගන්නවා. ලුණු තමන්ගේ රස අනුව වැඩි කරගෙන දාගන්නත් පුළුවන්. අපි කොහොමද ඕකේ පදම දැනගන්නේ? කියන්නේ නටනවා දැක්කහමද? තව චුට්ටක් වෙලා ගියාම කිරි ටික පොඩ්ඩක් මේ වුණා. මොකද නැත්තම් මම මේකේ තියෙන ඔක්කොම ගුණේ යනවා එකපාරටම මේක රත් වෙන්න ගියොත්. ඒකෙන් හින්දා මේක අන්තිමට මම මේකට මිරිකලා දානවා. ඊට පස්සේ බොයිලින් පොයින්ට් එකේදී මේක නවත්තනවා. හරි. මේ වෙනකොටත් මම හිතන්නේ හොඳටම රත් වෙලා තියෙන්නේ නේද? ඔව්. දැන් මේක අපි දාගන්න පුළුවන් මේ ඒක අපි පෙරලද්ද දාගන්නේ ගායත්‍රි එහෙමම දාගන්නවද? එහෙම දාගත්තොත් ඔක්කොම කෑලි කොළවල ඒ නිසා අපි පෙරනවා. හරි. අපි කියන්නේ ඉස්සල්ලාම බ්ලෙන්ඩ් කරගත්ත හාතවාරියයි ගොටුකොලයි දැන් මේක ලිප චුට්ටක් අඩු කරගන්නවා අපිට මේක පෙරා ගන්න ඕනේ හින්දා. මම කරන වැඩේ මේකටම මේ කොළ ටික පෙරනවා. ඒකටම ජූස් එක. හරි ඊට පස්සේ අපි මේක හොඳට මිරික ගන්නවා. අර ඒක ඔය මේ ටයිමින් වල දාන්න ඕන හේතුව තමයි කොළවල තියෙන පෝෂදායී කොටස් අර මේ පිච්චන එකෙන් නැති වෙන්නේ විටමින්ස් ඔක්කොම මේකෙන් නැති වෙන්න එක වළක්වන්න තමයි අපි අර බොයිලින් පොයින්ට් එකේදී මේක නවත්තන්නේ. අපි එතකොට ගින්දර මොනවා හරි අඩු වැඩි කරන එකක් සිද්ධ වෙනවද ගාත්‍රි? මම දැන් ඉස්සෙල්ලාම අඩු කරලා තිබ්බේ. දැන් ඒ විදිහටම තියලා. දැන් ඇත්තටම කොළ කැඳ ඒක දැන් හරි. ගාත්‍රි කියපු එක ඇත්ත. මම හිතුවේ මේක මාර ලොකු ප්‍රොජෙක්ට් එකක් කියලා. ඉවරයිනේ. දෙන්න මේක හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. දැන් අපි මේක හොඳටම රත් වෙලා තියෙන්නේ. ඒකින්ද අපි ලිප ඔෆ් කරනවා. දැන් හරි කොළ කැඳ එක. දැන් මං අනුරාධා ඔයාට කොළ කැඳ එකක් දෙනවා අද බොන්න. අද මට කොළ කැඳ එකක් තියෙනවා. අපි නිතර දෙවේලේ දකින කොළ කැඳ එකේ පාටමයි කිසිම වෙනසක් නැහැ. ඉතින් අර ඉක්මනට හදාගත්තා කියලා කිසිම වෙනසක් වෙලා නැහැ නේද ගායත්‍රි? අනිවාර්යයෙන්ම කිසිම වෙනසක් වෙලා නැහැ. මේක ඇත්තටම ඉතාමත් පෝෂණයෙන් ඉහළ රසවත් වීමක්. මම රස්නේ පිටින් බොන්න පුළුවන් නේද? තව චුට්ටක් නිවුණාට පස්සේ බොන්නනේ. හරිම සුවඳයි. මට ඇත්තටම ඕනේ රස බලන්න.
ලුණු ගානට බත් රසත් වෙනවා. ඒ වගේම ඇත්තටම කොළවල රහ හොඳට දැනෙනවා. මට මේක ටිකක් නිමෙන් නැරලා හොඳට නිදහසේ බොන්න ඕන. ඉතින් ගෙදරට වෙලා බලන් ඉන්න ඔයාලට ඔන්න ඉතින් අද මට චැලෙන්ජ් කරා ගායත්‍රි. ඒ වගේම එයා චැලෙන්ජ් එක වින් කරලා තියෙන්න ඕන මේ වෙලාව වෙද්දි. මොකද්ද? එහෙම කරද්දි කොළ කැඳ එකක් හදාගන්න පුළුවන්. ඉතින් Oshow TV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට හැම දවසම අපි කියනවානේ බොහොම ඉක්මනින් කෑම වේලක් හදාගන්නේ කොහොමද කියන එක තමයි අපි කියන්නේ කියලා. ඔන්න ඉතින් අදත් ඊටාම පිරිසිදු ඊටාම ගුණදායි කොළ කැඳ එකක් හදාගන්නේ කොහොමද කියන එක ගායත්‍රි අපිට කියලා දුන්නා. බොහොම ස්තුතියි ගායත්‍රි. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවන්ට අපි මතක් කරනවා subscribe කරන්න අපේ channel එක Oshow කියලා search කරලා ඒ වගේම subscribe කරලා ඒ ළඟ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඉස්සරහදී අපි අලුතෙන් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඉස්සෙල්ලාම ඒක ඔයාට එනවා. එහෙනම් ඉතින් අපිට යන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. ඊළඟ දවසෙත් එන්නම්. අපි යමුනේ ගායත්‍රි. ඔව් අපි යන්න. bye.